අනේ අනේ චූටිම චූටි බණ්ඩියෝ ටිකක් මේ බලන්නකෝ. එයාලා නම් හරිම හුරතල්. එක එක වංශවල අය නම් නෙමෙයි. ඒ වුණාට මේ ඉන්නේ ආදරේ ඕනි කරන, රස කෑම බීම ඕන කරන චූටි අහිංසක පණ ගැහෙන හදවත් ටිකක්. ඔයාලා මොකද හිතන්නේ? මෙයාලටත් ආදරේ ඕනි නේද? බලන්නකෝ අනේ මෙයාලගේ තියෙන ලස්සන. චූටි වුණාට හොරෙන් බල බල ටෙඩි බෙයාස්ලා ටිකක් වගේ මට නම් පේන්නේ. ඉතින් මේ ඉන්නේ පාර අයිනේ ඉඳලා අපි එක්කගෙන ආපු චූටි බලු බබාලා ටිකක්. ඔයාලා කාට හරි ඕනේ නම් කියන්න මේ ඉන්නේ ගර්ල් කෙනෙක් එයාගේ බලන්න නැට්ට කොටයි. අනේ හරිම ෂෝක් එයා. මෙයා නම් බොයි කෙනෙක්. එයාගේ හොම්බ කළුයි. කිරි බණ්ඩියෝ ටික හොඳට කාලා කාලා ඉන්නේ දැන් මේ. ඔයාලා කාට හරි එක්කෙනෙක් හරි ඕනේ නම් කියන්න. දන්නවද මේ වගේ ජීවිතයකට කන්න බොන්න දීලා ආදරේ දීලා බලා ගන්නවා කියන්නෙම ඔයා ඊළඟ ආත්මෙට කරගන්න ලොකු පිනක්. කවුරුත් නැතුව වැස්සට තෙමි තෙමි අවුවට වේලි වේලි මේ වගේ ඉන්න ලස්සන චූටි බව් බබාලා කෙනෙක් හරි දැක්කම ගෙදර ගිහිල්ලා තියාගෙන එයාට ආදරේ දීලා බලන්නකෝ. එයාලා ඒක කවදාවත් අමතක කරන්නේ නෑ. ඒ විතරක් නෙමෙයි, කවුරු අපිට ආදරේ පෙරලා නොදුන්නත් මෙයාලා ගාව හැමදාම ආදරේ තියෙනවා. හැමෝටම ප්‍රශ්න තියෙනවා තමයි. ඒත් අනේ ඔයාලගේ ආදරේ මේ වගේ කෙනෙක්ට චුට්ටක් දීලා බලන්නකෝ. සමහර වෙලාවට එයාලගේ ආදරේ අපේ ජීවිත පවා වෙනස් කරනවා. ඕනේ නම් කියන්න ගිහින් එන්නම්..